ග්‍රීන් හෝම් channel එකත් එක්ක එකතු වුණ ඔයාලා සියලු දෙනාම සුබ දවසක් කියලා පිළිගන්නවා. අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මිරිස් වගාවේ කොළ වීම කොහොමද දින දෙකක් වැනි කෙටි කාලයක් ඇතුළත සම්පූර්ණයෙන්ම මර්ධනය කරගන්නේ කියන එක පිළිබඳව. මේ වීඩියෝ එකේදී අපි බලාපොරොත්තු වෙන්නේ කාබනික කෘමි නාශකයක්. ඉතින් ඇත්තටම මේ කාලේදී තාම වැදගත් දෙයක්. මොකද බොහෝ වෙලාවට කෘමි නාශක අද වර්තමානයේ රටේ තහනම් වෙමින් යන තත්වයකදී අපිට අපේ වගාවන් සඳහා කාබනික නිෂ්පාදිත වලට යොමු වෙන්න සිද්ධ වෙලා තියෙනවා. මේ වීඩියෝ එකේදී අපි අද කතා කරන්නේ ගෙදරදීම අපිට හොයාගන්න පුළුවන් අනෝදක් කොළ වලින් විශේෂයෙන්ම මිරිස් වගාව, නයි මිරිස් වගාව, මාළු මිරිස් වගේ වගාවන් වල කොළ වීම සම්පූර්ණයෙන්ම නැති කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ කාබනික කෘමි විකර්ෂක දියරයක් කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඇත්තටම මේ මේක කෘමි නාශකයක් විදිහට අපිට හඳුන්වන්නත් පුළුවන්. වගාවට දෙවතාවක් වගේ යෙදුවට පස්සේ සම්පූර්ණයෙන්ම මේ කොළ වීම අපිට නැති කරගන්න පුළුවන්. ඉතින් මේ කෘමිනාශකයේ විශේෂයෙන්ම සතුන් නිසා සිදුවෙන කොළ වීම මර්ධනය කරගන්න පාවිච්චි කරන්න පුළුවන්. අපි කලින් වීඩියෝ එකකත් මේ පිළිබඳව කතා කරලා තියෙනවා. සතුන් නිසා කොහොමද මේ කොළ වීම සිද්ධ වෙන්නේ කියලා. ඇත්තටම සතුන් කියන්නේ මෙතනදී ඊටා කුඩා ප්‍රමාණයේ කෘමීන් වර්ග කීපයක් නිසා තමයි මේ කොළ වීම ඇති වෙන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලලා නැත්නම් මේ උඩ කාඩ් එකෙන් ඔයගොල්ලන්ට ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන් කොහොමද මේ කොළ වීමේ රෝගය කෘමීන් නිසා ඇති වෙන්නේ කියලා. ඉතින් අපි අද වීඩියෝ එකේදී බලමු කොහොමද මේ දියරේ අපි ගෙදරදීම හදාගෙන අපේ වගාව ආරක්ෂා කරගන්නේ කියලා. අපිට මේ කාබනික කෘමිනාශකයේ සකසා ගන්න අනෝදා කොළ අවශ්‍ය වෙනවා. ඔයාලට අනෝදා ශාකයකින් හොඳට මෝරපු අනෝදා කොළ කඩා ගන්න ඕනේ. මම මේ වට්ටියට අනෝදා කොළ කිලෝ එකකට විතර වගේ ආසන්න වෙන ප්‍රමාණයක් කඩා ගන්න බලාපොරොත්තු වෙනවා. අපිට මේ දියරේ සකසා ගන්න ටිකක් ලොකු භාජනයක් අවශ්‍ය වෙනවා. වතුර ලීටර් කීපයක් සහ අනෝදා කොළ සියල්ල දාලා අපිට එකවර තඹ ගන්න පුළුවන් ප්‍රමාණය ලොකු භාජනයක් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ මේ භාජනයට හරියටම වතුර ලීටර් 2ක ප්‍රමාණයක් අපි පුරව ගන්න අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අපි මේ භාජනයට අනෝදා කොළ පොඩියට වෙන්න කුඩා කොටස් වලට වෙන් කරලා එහෙම නැත්නම් මේ අනෝදා කොළ ටික පිහියකින් කපාගෙන කෑලි කෑලි වලට ඊට පස්සේ අපි මේ භාජනයට දාගන්න ඕනේ. මොකද අපිට එතකොට අපේ මේ වැඩේ ටිකක් ඉක්මනින් කරගන්න හැකියාව ලැබෙනවා මේ කොළ අපි කුඩා කොටස් වලට වෙන් කරගත්තට පස්සේ. ඊට පස්සේ අපි මේ අනෝදා කොළ ටික පැයක විතර කාලයක් ලිපේ හොඳට තඹා ගැනීම සිද්ධ කරන්න ඕනේ. පැය භාගයක් විතර වගේ යනකොට ඔයාලට දැක ගන්න පුළුවන් මේ වතුරේ වර්ණය වෙනස් වෙනවා. ටිකක් අපි තේවල වර්ණයට මේ වතුර ටිකක් හැරෙනවා. ඉතින් අපි පැයක්ම මේක ලිපේ තඹ ගන්න උන වඩාත් හොඳයි. පැයක් තඹ ගත්තට පස්සේ මම මේ භාජනයේ තියෙන අනෝදා කොළ සහ මේ සාරය නිවෙන්න තියලා තියෙනවා විනාඩි 15ක් 20ක් හොඳට නිවෙන්න තියලා ඊට පස්සේ අපිට මේ කොළ ටික ඉවත් කරලා මේ සාරය වතුර ටික විතරක් අපිට පෙරලා අරගන්න පුළුවන්. මේ තියෙන්නේ මම පෙරාගත්ත දියරේ. ඉතින් ඔයගලන්ට පේනවා මේකේ හොඳ වර්ණයක් තේහයකට සමාන වර්ණයක් මේ අනෝදා කොළ සාරය තුල අපිට දැක ගන්න පුළුවන්. මම සකසාගත්ත මේ දියරය දැන් මේ වීදුරු බෝතලයකට දැම්මා. එතකොට මේ වගේ අපිට හොඳ වර්ණයක් සහිතව මේ දියරය දැක ගන්න පුළුවන්. දැන් තමයි අපිට ඊටාම වැදගත් කාරණේ තියෙන්නේ. අපි වගාවට මේ දියරේ ඉසීම සඳහා මේක සකස ගන්න ඕනේ. ඉතින් එතෙන්දී වැදගත්ම වෙන කාරණේ තමයි අපි මේ සකසාගත්ත දියරය මේකේ එක ප්‍රමාණයකට දෙකක් විදිහට එහෙම නැත්නම් එකට දෙකේ අනුපාතයට ජලයත් එක්ක කලවම් කර ගන්න ඕනේ. අපි මේකෙන් ලීටරයක් ගත්තොත් තව ලීටර දෙකක් එක්ක මේක මිශ්‍ර කර ගන්න ඕනේ. ඊට පස්සේ අනිවාර්යෙන් ස්ප්‍රේ කෑන් එකක ආධාරයෙන් ඔයගලන්ගේ වගාවට මේක ඉසීම සිද්ධ කරන්න ඕනේ. මේ තියෙන්නේ කොළ වීමේ රෝගයට ලක් වෙච්ච වගාවක්. විශේෂයෙන්ම මේ වගාව පැලමැක්කගේ හානියට තමයි මේ ලක් වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා මේ වගාවේ කොළ වෙලා. අපි මේ දියරේ වගාවට ඉහිනකොට අනිවාර්යෙන් මේ ශාකවල කර්ටි වල ඉහළ පැත්තට සහ පහළ පැත්තට හොඳට මේ දියරේ ස්ප්‍රේ කෑන් එකක් ආධාරයෙන් හොඳින් මේ කොළ තෙත් වෙන විදිහට මේ ශාකවලට විද ගන්න ඕනේ. අපි සකසගත්ත මේ කෘමි විකර්ෂක දියරය මේ හානියටපත් වෙච්ච වගාවට අපි දිනක් හැර දිනක්
දින දෙකක් විතර යෙදුවට පස්සේ අපිට ප්‍රතිඵලයක් බලා ගන්න පුළුවන් අනිවාර්යෙන්. ඉතින් අපි අද විද්දොත් හෙට නැතුව ඊළඟ දවසේ නැවත විදින්න ඕනේ. විශේෂයෙන්ම හවස් කාලයේ හෝ උදේ වරුව අපි මේ කෘමි විකර්ෂක දියරේ වගාවට ඉසිනෝ නම් ඒක වඩාත් යෝග්‍යයි. දැන් ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන් මෙන්න මේ කොළ කොඩ වීමට ලක් වෙලා තියෙච්ච ශාක මේ කෘමි විකර්ෂක දියරය යෙදුවට පස්සේ යථා තත්ත්වයටපත් වෙලා තියෙනවා. ඒක පැහැදිලිව අපිට පේනවා මේ අලුතෙන් එන දළු වල මේ කොළ කොඩ වීමේ රෝගයේ ලක්ෂණ නැහැ. ඒත් එක්ක මේ තියෙන පැරණි කොළවල මීට දින කීපයකට කලින් හැදිලා තියෙච්ච කොළවල ඔයගලන්ට පේනවා පැහැදිලිව කොළ කොඩ වීමේ රෝගයේ තත්ත්වය තියෙනවා. ඉතින් මේ වගාවට වෙන කිසිම කෘමිනාශකයක් කෘත්‍රිම කෘමිනාශකයක් යොදලා නැහැ. මේ කාබනික කෘමිනාශකය තමයි දින දෙකක් යොදලා තින්නේ. ඒත් එක්කම මේක තවදුරටත් මර්ධනය කරගන්න දිනක් කර දිනක් මේක මේ තත්ත්වය පහ වෙලා යනකම් මේ කෘමිනාශකයේ දිගටම හිනවා. ඉතින් ඇත්තටම මේක වඩාත්ම හොඳ ඵලදායි කාබනික කෘමිනාශකයක් කියලා හඳුන්වන්න පුළුවන්. මේ කාබනික කෘමිනාශකයෙන් මර්ධනය කරගන්න පුළුවන් කෘමීන් අතර අපිට ප්‍රධාන කෘමියෙක් තමයි පැලමැක්කා. ඉතින් පැලමැක්කාගේ හානිය අපිට ඇත්තටම පාලනය කරගන්න මේක වඩාත් යෝග්‍යයි. ඒ වගේම සුදු මැස්සා කියන කෘමියත් අපිට මේ කාබනික කෘමිනාශකය මගින් පාලනය කරගන්න පුළුවන්. ඒත් එක්කම කෝඩිත්තන්ගේ හානිය වගාවට තියෙනවා නම් ඒකත් අපිට මේ කෘමිනාශකය මගින් ඉතා හොඳින් පාලනය කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔබත් උත්සාහ කරලා බලන්න මේ වගේ ඔබගේ වගාවත් හානියට ලක් වෙලා තියෙනවා නම් මේ ස්වභාවික කාබනික කෘමිනාශකේ භාවිතා කරලා බලන්න කොහොමද කියලා. ඉතින් මේ පිළිබඳව ඔබේ අදහස් යෝජනා වගේ තියෙන දේවල් අපිත් එක්ක බෙදා ගන්න. ඉතින් ඔයාලා ඉස්සරහටත් මේ වගේම වීඩියෝ නරඹන්න කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒත් එක්කම පල්ලෙහා තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඕගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඉතින් අපිට වැදගත් වෙන්නේ ඕගොල්ලන්ගේ අදහස් යෝජනා. ඉතින් ඒ නිසා කමෙන්ට් තීරුවේ ඕගොල්ලන්ට මොනවා හරි අදහසක් තියෙනවා නම් ඒක ඇතුළත් කරන්න අමතක කරන්න එපා. ඒත් එක්කම අපේ වීඩියෝ එකට පුංචි ලයික් එකක් දාගෙන යන්න.